Pathala.lk. කපා උපදමලා සම්පූර්ණ කරපු ලයිට් ටෝමලින් ගලක් තමයි දැන් මේ ඔබ දකින්නේ. ඉතින් සුබ දවසක් හැම දෙනාටම සමූහේ. මේ ගල ලූප් ක්ලීන් ගලක් කැරට් 5.3 0ක් බරයි. ඉතින් මේ ගල ලයිට් ටෝමලින් කියන වර්ගයට අයත් ටෝමලින් එකක්. ඉතාමත් හොඳින් එළිය තියෙන ගලක්. ගලේ වර්ගය පිළිබඳව මම 100ට 100ක් වග කියනවා. මොකද රළු ගල අරගෙන මේ ගල මා විසින්ම කපා ඔප දම්වන ලද ගලක්. ඉතින් සහතිකය අවශ්‍ය නම් අපිට පුළුවන් මිලදී ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මැණික් හා ස්වර්ණාභරණ අධිකාරිය සහතිකය මේ ගලට අරගෙන දෙන්න. ඉතින් මේ වගේ ක්‍රියාවලියක් සඳහා අපිට අමතරව දින දෙකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි සහතික පත්‍ර සඳහා යන ගාස්තුව අපි වෙනම අය කරනවා. සාමාන්‍ය සුදු ආලෝකයක් යටතේ බැලුවොත් අපිට මේ ගල පෙනෙන්නේ මේ විදියට. ඉතින් බොහොම ආදරෙන් මතක් කරන්න කැමති ඔබ තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපේ YouTube channel එක subscribe කරලා අපිට පොඩි සහයෝගයක් ලබා දෙන්න. ඒ වගේම තමයි bell icon එක click කරලා තියාගත්තොත් අපි දාන වීඩියෝස් ඔබට එසැනින් බලා ගන්න පුළුවන් වේවි. අපි මේ ඉදිරිපත් කරන ගල් ඔබට ඔන්ලයින් හරහා පමණක් නෙමෙයි. ඔබට ඇවිල්ලත් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඇඹිලිපිටියේ අපේ අලෙවි ස්ථානයට පැමිණලා, අපේ වෙළඳ ස්ථානයට පැමිණලා ඔබට පුළුවන් මේ ගල් පරීක්ෂා කරලත් මිලදී ගන්න. ඉතින් අපේ සමූහයේ කියන්න සතුටුයි දැන් මේ වෙනකොට ගොඩක් සාමාජික මහත් මහත්මින් ඇවිල්ලා අපිව හමු වුණා, අපෙන් ගල් අරගෙන ගියා. පිරිසිදු ගෙවුඩ වගේ ගල් වර්ග ඉතින් ඒවා අපිට ඔන්ලයින් විකුණන්න බැහැ. ඒවා පරීක්ෂා කරලාමයි ගන්න ඕනි. ඒ නිසා ඒ වගේ ගල් අපෙන් ඇවිල්ලා අරගෙන ගියා. ඒ වගේම තමයි ඉතින් අපේ ෂොප් එකේම ගොඩක් ලොකු තැනක්, ලොකු ෂොප් එකක් නෙමෙයි. ඉතින් ඔබට පුළුවන් එන්න කලින් දුරකථන ඇමතුමක් දීලා එන්න, අපි ඉන්න වෙලාවක් බලලා ඇවිල්ලා පරීක්ෂා කරලත් ගල් අරගෙන යන්න පුළුවන්. විශ්වාසයෙන් යුතුව මැණික් ගන්න. පතල.lk වෙත පිවිසෙන්න..